මිහිඳු සාදු පොසොන් පෝය දවසේ කවරද ආවේ? ශ්‍රී ලංකාවට ආවා. ඊට පස්සේ මොකද්ද වුනේ? මොකද්ද දැක්කේ? තිස්ස රජතුමා පුංචි මුවෙකුට නේද? ඊතලෙන් විදිනවා දැක්කා. විදින්න හදනවා. ඊට පස්සේ මොකද්ද කරේ? කිව්වා ඔය පුංචි මුවාට අභය දානය දෙන්න මරන්න එපා කියලා. හරිද? ඊට පස්සේ මොකද වුනේ? ඊට පස්සේ මොකද වුනේ? මිහිඳු සාදු මොකද්ද කරේ? එහෙම නේද? කිව්වා ඔය පුංචි මුවාට අභය දානය දෙන්න කියලා කිව්වා නේද? ඊට පස්සේ මොකද වුනේ තෂෙන්? මැරුවද? තිස්ස රජතුමා පුංචි මුවා මැරුවද? මැරුවේ නෑ නේද? මුවාට යන්න දුන්නා. ඊට පස්සේ මොකද්ද වුනේ? මුවාට යන්න දුන්නා. ඊට පස්සේ මිහිඳු මහරහතන් වහන්සේ නේද? මිහිඳු සාදු බණ කිව්වා. කාටද? තිස්ස රජතුමාට. කොහෙදිද මේ බණ කිව්වේ? මිහින්තලා ගල මුදුනේදී නේද? හරි. ටීචර්ගේ මාක්ස් එක කැඩුවා. නෝටි බබා. මට ඒක ෂෙවි. නම් ගෙදර ඉන්න. ආ බබා ළඟ තියෙනවද මාක්ස්? හරි පැටියෝ.